අයිබෝවන් කියලා පිළිගන්නවා අදත් Nethum production YouTube channel එකේ අද අපි කරන්නේ free ඒ කියන්නේ නොමිලේම ඕගොල්ලන්ට ලේසියෙන්ම QR code එකක් හදාගන්නේ කොහොමද කියන එක ගැන. එහෙනම් මේ වීඩියෝ එක බලන්න කලින් කළු පාට subscribe button එක click කරලා අපිත් එක දිගටම රැඳී ඉන්න. එහෙනම් දැන් යමු අපේ වීඩියෝ එකට. හරි Google දැන් මුලින්ම කරන්න ඕනේ ඕගොල්ලන්ගේ Google Chrome එක open කරගන්න එකයි. මම මේ ආකාරයට Google Chrome එක open කරගෙන ඕගොල්ලෝ search කරන්නේ my qrcode.com. ඕගොල්ලෝ මේ විදිහට search කරාට පස්සේ ඕගොල්ලන්ට එනවා create QR code කියලා. එතකොට ඕගොල්ලන්ට මෙන්න මේ වගේ choose QR code type කියලා එකක් එනවා. ඕගොල්ලෝ මෙතනින් කැමති එකක් තෝරගන්න. මම මෙතනින් දෙනවා website URL කියලා. my first name එක අහනවා මම මෙතනින් දෙනවා Nethum Siriwardhana කියලා. එතකොට මගේ website එක මම දෙනවා nethumitproduction.w3space.com කියලා. ඊට පස්සේ මම next කියන එක දෙනවා. තුනට පස්සේ ඕගොල්ලෝගේ frame එක අහනවා. මේ ආකාරයට මේක දෙනවා. ඊට scan මේ වෙනුවට මම දෙනවා Nethum production කියලා. ඊට පස්සේ ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ ඒක කරන්න ඕනේ. upload logo කියන පාට logo එකක් add කරතයි. මම මේ ආකාරයෙන් මගේ channel logo එක දෙනවා. මම පෙරාදෙන ඒක upload වෙනවා. ඔය වේගයෙන් channel logo එක add වුණා. එහෙනම් අපි මේක finish කියමු. ඔයගොල්ලෝ පේනවා එතකොට අපේ මේ වගේ එනවා. දැන් අපේ QR code එක අපි මෙතන pictures වලින් කරමු. මොකද පේනවා අපේ QR code එක ලස්සනටම හැදිලා තියෙනවා. එහෙනම් ඔයගොල්ලන්ට මේ වගේ QR code එකක් හදාගත්තා නම් අපි subscribe කරන්න ඒ වගේම bell icon එක click කරලා විත් එක දිගටම රැඳී ඉන්න. එහෙනම් අදට යනවා. We will meet again.